මහින්ද්‍රා විදුලි මෝටර් රථ සඳහා වූ සුවිශේෂී බෙදා හරින්නා වන ඉවලූෂන් ඔටෝ ප්‍රයිවට් ලිමිටඩ් සහ ස්වයං ධාවන ත්‍රිරෝද රථ සංචාරක ව්‍යාපාරයේ පුරෝගාමියා වන tuktukrental.com අතර ගිවිසුමක් අත්සන් කර තිබෙනවා. මෙම හවුල්කාරීත්වය සමගින් මහින්ද්‍රා ට්‍රියෝ සහ ට්‍රියෝ ප්ලස් විදුලි ත්‍රිරෝද රථ tuktukrental.com හි දැනට පවතින රථ බල ඇණියට එක් කරන අතර දිවයිනේ ආරෝපණය කැලින් බේබි සෝප් රුපියල් 90කට. කැලින් බේබි පොඩි හැමෝටමයි. යටිතල පහසුකම් පුළුල් කිරීමෙන් සංචාරකයන් සහ දේශීය ප්‍රජාවන් සංචාරක ව්‍යාපාරය අත්විඳින ආකාරය යළි අර්ථකථනය කරනු ලබනවා. සංචාරකයන්ට සහ ප්‍රදේශවාසීන්ට ද්විත්ව ප්‍රතිලාභ සංචාරකයන් සඳහා මෙම සහයෝගිතාව ශ්‍රී ලංකාවේ සැඟවුණු ආකර්ෂණීය ස්ථාන සොයා ගැනීමට වඩාත් පරිසර හිතකාමී නිහඬ සුමට මාර්ගයක් ලෙස නම් කළ හැකි. ඉන්දියානු මාර්ගවල දැනටමත් ඒකක 270,000කට වඩා අලෙවි වී ඇති අතර මහින්ද්‍රා ට්‍රියෝ රථ පෙළ එක් ආරෝපණයකින් කිලෝමීටර් 110ත් 150ත් අතර දුරකින් ධාවනය කිරීමට හැකිවීම විශේෂත්වයක්. විදුලි ත්‍රිරෝද රථ වෙත මාරු වීම සංචාරකයන්ට මෙන්ම ප්‍රදේශවාසීන්ටද ජයග්‍රාහී තත්ත්වයක් නිර්මාණය කරනු ඇති. සංචාරකයන් ඉන්ධන පිරිවැය ඉතිරි කරගන්නා අතර එම මුදල් ඔවුන්ගේ රැඳී සිටීම දීර්ඝ කිරීමට තවත් ආකර්ෂණීය ස්ථාන නැරඹීමට සහ සංචාරක ආර්ථිකයට වැඩි දායකත්වයක් ලබා දීමට යොදාගත හැකි. ඒ සමගම වායු විමෝචනය අඩු කිරීම මගින් වාතයේ ගුණාත්මක භාවය සහ ජීවන තත්ත්වය වැඩි දියුණු කිරීමෙන් දේශීය ප්‍රජාවන්ට ඍජු ප්‍රතිලාභ සැලසීමද සිදුවනවා. ජනප්‍රිය ගමනාන්ත සහ ව්‍යාපාරික මධ්‍යස්ථානවල උපාය මාර්ගිකව පිහිටා ඇති ආරෝපණ මධ්‍යස්ථාන මගින් බාධාවකින් තොරව ගමන් කිරීමට සහාය වනවා පමණක් නොව අවට ව්‍යාපාර සඳහා නව ආදායම් වාර්තාද ජනනය කරමින් දේශීය ප්‍රජාවන්ට ඍජු හා වක්‍ර ආර්ථික ප්‍රතිලාභද නිර්මාණය කරනු ඇති. තිරසර සංචාරක ව්‍යාපාරයේ ප්‍රමුඛතාව මෙම හවුල්කාරීත්වය ශ්‍රී ලංකාවේ ගෝලීය තිරසර සංචාරක ප්‍රවණතාවල ප්‍රමුඛස්ථානයට කැපවීමක්..